අඩම පටන් ගන්න යන්නේ දැන් පරක්කු වෙලා ඉන්නේ තියෙන්නේ අපි පටන් ගනිමු ඉක්මනට නේද දැන් අපි ඔන්න පුතේ කුංචි කතන්දරයක් ටීචර් කියලා දෙනවා හොඳට අහගෙන ඉන්න ටීචර් කතන්දරයක් කියනවා මේ කතන්දරය අහගෙන ඉන්න ඔන්න කැලෑගමේ යාළුවෝ ටික ඔක්කොම එකතු වුණා කැලෑගමේ යාළුවෝ ටික එකතු වෙලා माइक ऑफ कर माइक ऑफ कर හරි ඔන්න පුතේ කැලෑගමේ යාළුවෝ ටික එකතු වෙලා පුංචි සෙල්ලමක් කරන්න පටන් ගත්තා කැලෑගමේ යාළුවෝ කියලා කියන්නේ කැලෑවේ ඉන්න සත්තු ටික ඒගොල්ලෝ හරි යාළුයි ඒගොල්ලෝ ඔක්කොම එකට එකතු වෙලා හිටියේ ඔන්න මෝ ගෝන්නු කුරුල්ලෝ වැලි කුකුල්ලු අලියා හාවා ගෙම්බා ඉබ්බා එමලිච්ච මයින වඩු කුරුල්ල වගේ ඔක්කොම කට්ටිය උඩ රංචු පිටින් ඇවිල්ලා දැන් ඔන්න කැලෑගමේ සෙල්ල ඒගොල්ලෝ සෙල්ලම් කරන වැව් පිටෙන්නට එකතු වුණා එකතු වෙලා මෙයාලා දැන් තරගයක් තියන්න යන්නේ දිවිමේ තරගයක් තමයි තියන්න යන්නේ ඔන්න පුතේ මේ දිවිමේ තරගෙදී එක පාරකට නව දෙනෙක් දුවනවා එක වතාවකට නම දෙනෙක් දුවනවා මේ නම දෙනාගෙන් බලමු අපි ඉස්සර වෙලාම දුවන නම දෙනා කවුද කියලා ඉස්සර වෙලාම අඩියයි ඉස්සර වෙලාම දුවන නව දෙනා තමයි පුතේ මෙන්න මේ ගොල්ලා මුවා ගෝනා ඉබ්බා අලියා අශ්වයා හරකා හාවා නරියා සිංහයා ඔන්න කට්ටිය මේකතු වෙලා දැන් තරඟෙට දුවන්න ලෑස්ති වෙලා ඉන්නේ දැන් එක ඉරකට කට්ටියම ආවා තරඟේ පටන් ගන්නෙ ගහක් උඩට වෙලා ඉඳගෙන කපුට තමයි තරඟේ පටන් ගන්න ලෑස්ති වෙන්නේ ඔන්න කපුට කිව්වා ඔන්න මම 3 2 1 කියලා කියපු ගමම්ම තරඟෙට දුවන්න පටන් ගන්න කියලා ඊට පස්සේදී ඔන්න දැන් කට්ටිය එක පේලියට ආවා එක පේලියට ඇවිල්ලා කපුට කිව්වා 3 2 1 ස්ටාර්ට් කියලා කිව්වා ඔන්න දැන් පටන් ගත්තා කට්ටියම දුවනවා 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 හරිම සද්දේ දැන් කැලෑවෙනේ අලියා දුවනවා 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 වේගෙන් කට්ටියම දැන් දුවනවා ඔන්න දුවලා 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 ගිහිල්ලා පළමු එනියා තමයි අශ්‍රයා අශ්‍රයා පළමු එනියා කියලා කෑ ගැහුවා ඈ කට්ටියම අප්පුඩි ගහන්න ගත්තා අශ්‍රයා පළමු එනියා අශ්‍රයා පළමු එනියා කියලා කෑ ගහන්න ගත්තා ඊට පස්සේදී දෙවෙනියා අලියා කවුද දෙවෙනියා අලියා තුන්වෙනියා හාවා හාවා පැනලා පැනලා ගිහිල්ලා තුන්වෙනියා වුණා තුන්වෙනියා හාවා හතරවෙනියා සිංහයා හතරවෙනියට සිංහයා පස්වෙනියා ගෝණා ගෝණත් අර අන්ත අට්ටුව උඩට තියාගෙන වේගෙන් වේගෙන් දිව්වා ඊට පස්සේ හයවෙනියා මුවා හත්වෙනියා නරියා නරියා පැනලා පැනලා ගියා හත්වෙනියා නරියා අටවෙනියා හරකා හරකට ටිකක් දුවන්න අමාරුයිනේ එයා ඔන්න අටවෙනියා නවවෙනියා ඉබ්බා ඉබ්බා කොහොමද යන්නේ හෙමින් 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 යන නිසා නවවෙනියා ඉබ්බා දැන් ඔන්න පුතේ කැලෑගමේ තරඟේ ඉවර වුණාට පස්සේදී කැලෑගමේ යාළුවෝ ඔක්කොම එකතු වෙලා කිව්වා හොඳයි දැන් අපි පළමු එනියට ටැග්ග්ග් දෙමු කිව්වා ඉතින් මොනවද දන්නවද ලෑස්ති කරලා තිබුණේ තනකොළ මිටියක් අශ්වයාට දැන් අශ්වයානි පළමු එනියට තනකොළ මිටියක් ලෑස්ති කරලා තිබුණා දෙවෙනිය අලියා අලියාට හොඳ කොළ අතු ටිකක්
එකතු කරලා මේගොල්ලා ගෙනැල්ලා තිබුණා. තුන්වෙනියා හාවා. තුන්වෙනියට උඳු පියලිය ටිකක් තමයි ගෙනැල්ලා තිබුණේ. ඔන්න දැන් පෑගි දීලා ඉවරයි. පළවෙනියා අශ්‍රයා දෙවෙනියා හාවා. තුන්වෙනියා දෙවෙනියා අලියා. දෙවෙනියා කවුද අලියා? තුන්වෙනියා හාවා. දැන් ඔන්න පළවෙනියා දෙවෙනියා තුන්වෙනියටයි හරි සතුටුයි ඒගොල්ලන්ට දැන් තෑගිත් හම්බුණානේ. ඔන්න දැන් කැලෑගමේ තරඟ ඉවර වෙලා කට්ටිය සෙල්ලම් කරන්න පටන් ගත්තා. හොඳයි. දැන් එහෙනම් තරඟේ පළමු එනියා දෙවෙනියා තුන්වෙනියා හරි සතුටෙන් සෙල්ලම් කරන්න ගියා. හොඳයි පුතේ. අද අපි ඉගෙන ගන්නේ ඔන්න ඔය සංඛ්‍යා. අපි දැන් 1 ඉඳලා 9ට ඉගෙන ගත්තනේ. 1 2 3 4 5 6 7 8 9 කියලා ඉගෙන ගත්තා. අද අපි ඉගෙන ගන්නේ මේ විදියට නෙවෙයි. අද අපි ඉගෙන ගන්නේ පළමු වැනි, දෙවැනි, තුන්වැනි, හතරවැනි, පස්වැනි, හයවැනි, හත්වෙනි, අටවෙනි, නවවෙනි කියලා තමයි අපි අද ඉගෙන ගන්නේ. අපි මේවට කියනවා පුතේ ක්‍රමසූචක සංඛ්‍යා කියලා. මොකද්ද කියන්නේ ක්‍රමසූචක සංඛ්‍යා? අද අපි ඉගෙන ගන්නේ මොනවද? ක්‍රමසූචක සංඛ්‍යා තමයි අද අපි ඉගෙන ගන්නේ. හොඳයි. එහෙනම් අපි ඔන්න ක්‍රමසූචක සංඛ්‍යාවල දැන් හරි නේද පුතේ සද්දේ? අර චූම් පාන් වෑන් එකක් ගියා ඒකයි. හරි. දැන් අපි බලමු ඔන්න අපිගේ බෝඩ් එකේ අලිය පෙරහැරක් යන්න ලෑස්ති වෙලා ඉන්නේ. මේ අලිය කට්ටියම පෙරහැරේ යන්න ලෑස්ති වෙලා ඉන්නේ. ඔන්න බලන්නකො මෙන්න මේ සුදු පාට අලියා තමයි පළමු එළියට යන්නේ. එන්න. මේ උඩින් බලන්න. එනවා ඔයාලට. හරි මේ සුදු පාට මෙන්න මේ අලියා පළමු එළියා. පළමු වෙනියා දෙවෙනියා තුන වෙනියා හතර වෙනියා පහ වෙනියා කියලා අපි කියන්නේ පස් වෙනියා
ඊළඟට 6 වෙනියා 7 වෙනියා 8 වෙනියා 9 වෙනියා ඔන්න සංඛ්‍යා කියනකොට කියන්නේ ඒ විදියට 1 වෙනියා 2 වෙනියා 3 වෙනියා 4 වෙනියා 5 වෙනියා 6 වෙනියා 7 වෙනියා 8 වෙනියා 9 වෙනියා ඔන්න දැන් ඒ විදියට තමයි කියන්නේ හොඳයි දැන් අපි බලමු එහෙනම් මේ පෙරහැර අපි අයින් කරමු පෙරහැර අයින් කරලා සාදනක වැඩේ අහගන්න මත හොදන් එනකම් ඔන්න අපි අලියෝ පෙරහැර ගිහිල් ඉවරයි දැන් අපි ඒගොල්ල අයින් කරා දැන් බලන්න පුතේ මෙන්න යනවා තව සත්තු පෙරහැර මේ සත්තු පෙරහැරේ ඔන්න මේ යන්නේ මේ බලන්න මේ දැන් බලන්න මේ ඉන්නේ පළමුවෙනියා මේ ඉන්නේ පළමුවෙනියා මෙන්න පළවෙනියට මේ යන්නේ කවුද අලියා අලියා පළමුවෙනියා අලියා දෙවෙනියට යන්නේ කූඹියේ කූඹියට යන්නේ කූඹියේ දෙවෙනියා කූඹියා තුන්වෙනියා නියා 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 හතරවෙනියා मालुआ नववेनिया පළවෙනියට මෙ යන්නේ මෙයා. මෙයා තමයි පළමුවෙනියා. පළමුවෙනියා. දැන් මට කියන්න බලන්න. තුන්වෙනියා කවුද? තුන්වෙනියා. තුන්වෙනියා. නියා. නියා. හයවෙනියා කවුද ගණන් කරලා බලලා කියන්න මට? හයවෙනියා. ඕ. देवेनिया हतरवेनिया දැන් අපිට පුතේ මේ එක දිගට කියන්න ඉඩ නැති නිසා තමයි ටීචර් මේ රවුම් කරලා ඇලෙව්වේ කුරුල්ල මේ සත්තු නම දෙනෙක් අල්ලවන්න තරම් ඉඩ නැති නිසා හතර වෙනියා කුරුල්ලේ කහ කුරුල්ලේ ඔව් දැන් එතකොට
මට කියන්න බලන්න පුතේ මෙතන මාළුවා කීවෙනියද කියලා මාළුවා කීවෙනියද අටවෙනියා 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 මාළුවා අටවෙනියා අලියා කීවෙනියද අලියා අටවෙනියා අලියා එකවෙනියා එකවෙනියා කියලා මං කිව්වද කියන්නේ කියලා එකවෙනියා කියලා එකක් නෑ එහෙම කිව්වොත් වැරදි මං කිව්වේ කොහොමද කියන්නේද කලවෙනියා දෙමු වෙනියා කියලා තමයි අපි කියන්නේ කලමු වෙනියා කලමු වෙනියා කැර පොත්ත කීවෙනියද කැර පොත්ත කීවෙනියද කැර පොත්ත मतकम तियागा दिवेनिया තුන වෙනියා කියලා කියන්නේ තුන් වෙනියා හතර වෙනියා කියන එකට හතර වෙනියාම කියනවා පහ කියන එකට පහ වෙනියා කියලා කියන්නේ නැහැ පස් වෙනියා හය හය වෙනියා ආයිම හරි හත වෙනියා කියලා කියන්නේ නැහැ හත් වෙනියා ඊළඟට අට වෙනියා කියන කේ විදිහටම කියනවා නවය කියන එකෙන් නව වෙනියා කියලා කියනවා ඔන්න දැන් වෙනස් වෙන වචන තියෙනවා පළමු වෙනියා කියලා කියන්නේ එක කියන එකට අපි කියන්නේ පළමු වෙනියා කියලා. ඒක හොඳටම මතක තියාගන්න ඕන පුතේ. හොඳයි. දැන් ඊළඟට පුතාලා දැන් අපි මේ ක්‍රම සූචක සංඛ්‍යා වල දැන් ටීචර් මේ ටික අයින් කරනවා. අම්මා ඔබ දැන් සූචක ඔෆ් කළද? හරස් එක පිට අපි කරන්නේ. කරා ගියාද? අම්මා सरुंगल एक टॉफी देखाई टॉफी देखाई ओ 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